සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රිෂාන් කයි YouTube channel එකට. අද මම ඔයාලට අරන් අවිල තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයත් මෙන්න මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි අපිට මුලින්ම මේ වීඩියෝ එක හදන්න ඕන කරනවා මේ Tik Tok application එකයි Capcut application එකයි අපේ ෆෝන් එකට install කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා template link එකක්. අන්න ඒ link එක මුලින්ම open කරගන්න. හරි මම එනම් මගේ notepad එකේ copy කරගත්ත link එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි මේ link එක open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහලින් බලාගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහලින් බලාගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ gallery එකේ තියෙන photos ටික තමයි මේ විදිහට open වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන අපිට මේ වීඩියෝ එකට ඕන කරන ෆොටෝ දෙකක් විතර සිලෙක්ට් කරගන්න. ඉතින් මේ ෆොටෝ දෙක තමයි ඔයා මුලින්ම සිලෙක්ට් කරගන්න ඕනේ. ඔයා පුංචි කාලේ ගාපු ෆොටෝ එකක් තමයි ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ ඔයා දැන් කාලේ ගාපු ෆොටෝ එකක්. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ දෙක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ දෙක මේ විදිහට සිලෙක්ට් කරලා මේ යටම තියෙන preview කියන option එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක බලාගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ 2021 2022 කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේකට ඔයාගේ බර්ත්ඩේ එක ටයිප් කරගන්න එක. හරි ඒකට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් බලාගන්න පුළුවන් text කියලා එකක්. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලාගන්න පුළුවන් මෙන්න මේ වගේ 2021 2022 කියලා. ඔයා මුලින්ම කරන්න තියෙන්නේ මේ 2021 කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න එක. හරි ඊට පස්සේ මේ edit කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ birthday එක මෙතනින් type කරගන්න එක. හරි එහෙනම් මම මෙතනට birthday එක මේ විදිහට type කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාගේ බර්ත්ඩේ එක මේ විදිහට ටයිප් කරගෙන මේ done කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් 2022 කියලා. මේ 2022 කියන එක ඔයා ටයිප් කරගන්න ඕනේ. ඔයා 2023 කියන එක. ඔයා එනම් මෙන්න මේකත් මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ edit කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයා මේක මේ විදිහට 2023 ටයිප් කරගන්න. හරි මම මේ විදිහට මේ 2023 කියලා ටයිප් කරගෙන මේ done කියන එක ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ පළවෙනියට තියෙන එකත් මෙන්න මේ විදිහට 2023 කියලා ටයිප් කරගන්න ඕනේ. හරි ඒකට කරන්න තියෙන්නේ ඔයාට මෙන්න මේක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ edit කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේකත් මෙන්න මේ විදිහට 2023 ටයිප් කරගන්න. ඊට පස්සේ මේ done කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන ස්පෝට් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් export without watermark කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ gallery එකට මේ වීඩියෝ එක සේව් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාගේ gallery එකට මේ වීඩියෝ එක සේව් වෙලා අවසන් වුණාන් පස්සේ ඔයාගේ TikTok application එකට තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ.
හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ TikTok application එකේ මේ වීඩියෝ එක මේ විදිහට play වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ original music එක. ඉතින් මේ original music එක ඔයාලට set වෙන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන add sound කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ music ටිකක්. ඔයාලට පුළුවන් මෙතන තියෙන කැමති music එකක් ඔයාගේ වීඩියෝ එකට add කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් favorite list කියලා. ඉතින් favorite list එකට ඔයා music add කරලා තිනවා නම් ඔයාලට පුළුවන් මෙතන තියෙන add කරගත්ත music එකක් හරි ඔයාගේ වීඩියෝ එකට add කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන music ඔයාලට set වෙන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයාලට මුලින්ම play කරේ වීඩියෝ එකක්. අන්න ඒ play කරපු වීඩියෝ එකේ music එක දාන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ TikTok application එක මේ විදිහට close කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ Capcut application එක මේ විදිහට open කරගන්න එක. හරි Capcut application එක මේ විදිහට open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා ඉස්සෙල්ලා gallery එකට save කරගත්ත වීඩියෝ එක මෙතනට select කරගන්න ඕනේ. හරි එහෙනම් මම මෙතනට වීඩියෝ කියන එකට ගිහිල්ලා මේ වීඩියෝ එක මේ විදිහට select කරලා මේ යටම තියෙන add කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්නවා. හරි මම මෙතනට මේ වීඩියෝ එක මේ විදිහට add කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මේ ending කියන කොටස මේ විදිහට touch කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ audio කියන එක touch කරගන්න. ඊට පස්සේ මේ sound කියන එක touch කරගන්න. ඊට පස්සේ මේ file icon එක touch කරලා from device කියන එක touch කරගන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන හැම music එකක්ම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා music track එකක්. අන්න ඒ music track එක ඔයා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම download කරගත්ත music track එක මෙතනට add කරගන්නවා. හරි මම මෙතනට music track එක මේ විදිහට add කරගත්තා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක මේ විදිහට එකපාරක් touch කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ බාර් එකක්. අන්න ඒ බාර් එක මෙන්න මේ විදිහට වම් පැත්තට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් වොලියුම් කියලා එකක්. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ වොලියුම් කියන එක මෙන්න මේ විදිහට බිඳුවටම දාලා මේ හර ලකුණු ටච් කරගන්න. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි දැන් ඇඩ් කරගත්ත මියුසික් එක. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන 820p කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේකේ රෙසොලූෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අදන විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මෙවැනි වීඩියෝස් තවත් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයාපෙත් තියෙන bell icon එකත් ඕල් දාගත්තොත් මේ වගේ වීඩියෝස් දිගටම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් අමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.